කැනඩාව ලෝකෙ විශාලතම රටක් වුණත් ජනගහනය සාපේක්ෂව අඩුයි. අපි බලමු ඒ ගැන කරුණු පහක්. අංක 1, ජනගහන ප්‍රමාණය. කැනඩාවේ ජනගහනය මිලියන 40කට වැඩි. ලංකාවට වඩා ටිකක් වැඩි වුණත් කැනඩාවේ භූමි ප්‍රමාණය හුඟක් ලොකුයි. අංක 2, අඩු ජනඝනත්වය. කැනඩාවේ ජනඝනත්වය හරිම අඩුයි. ඒ කියන්නේ එක වර්ග කිලෝමීටරයකට ඉන්න මිනිසුන්ගේ ගණය අඩුයි. රටේ ගොඩක් තැන්වල මිනිස්සු ජීවත් වෙන්නේ නැහැ. අංක 3, නාගරික ජනගහනය. වැඩිපුරම මිනිස්සු ජීවත් වෙන්නේ ටොරන්ටෝ, මොන්ට්‍රියල්, වැන්කූවර් වගේ ලොකු නගරවල. රටේ දකුණු ප්‍රදේශයේ තමයි ජනගහනය වැඩියෙන්ම ඉන්නේ. අංක 4, සංක්‍රමණිකයන්ගේ බලපෑම. කැනඩාවේ ජනගහනය වැඩි වෙන්නේ වෙනත් රටවලින් එන සංක්‍රමණිකයන් නිසා. කැනඩාව සංක්‍රමණිකයන්ට හිතකර රටක්. අංක 5, විවිධ ජාතීන්. කැනඩාවේ විවිධ ජාතීන්ට අයත් මිනිස්සු ජීවත් වෙනවා. ඒ නිසා මේක බහුසංස්කෘතික රටක්. විවිධ ආහාර, භාෂා, සංස්කෘතීන් කැනඩාවෙන් දක්නට ලබා ගන්න පුළුවන්. අවසාන වශයෙන් කැනඩාවේ ජනගහනය ගැන මේ කරුණු ටික ඔබට වැදගත් වේවි.